database management systems question series එකේ 24th question set එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අපි මේ question set එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ sub queries සහ join queries පාවිච්චි කරලා අපිට අවශ්‍ය කරන results ටික ලබා ගන්න queries type කරන්නේ කොයි විදිහටද කියලා. ඒ යටතේ පළවෙනි question එකේදී අපිට කියලා තියෙනවා, ඒ කියන්නේ මේ question set 24 එකේදී first question එකේදී අපිට කියලා තියෙන්නේ find out the details of the student who got the lowest marks in the subject of science in the second term examination and the class in which he is studying. ඉතින් මෙතන මේ question එකෙන් අදහස් කරලා තියෙන්නේ දෙවෙනි වාරයේ සයන්ස් කියන සබ්ජෙක්ට් එකට අඩුම ලකුණු ලබාගත් ශිෂ්‍යයාගේ තොරතුරු ටික සහ ඒ ශිෂ්‍යයා මේ වෙනකොට ඉගෙනුම ලබන පන්තිය මොකක්ද කියලා අඳුරගන්න කියලා. අපි මේකටත් පාවිච්චි කරමු මේ අපේ Heidi SQL කියන software එකම. ඒ යටතේ මට මුලින්ම කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට query එක add කරගන්න එක. මේක තමයි ඒ අදාළ question එකට answer කරන්න අපි පාවිච්චි කරන query එක. ඉතින් මේ query එක මම ලියාගෙන තියෙන්නේ මෙන්න මේ විදිහට. ඒ කියන්නේ මෙතන මම කියලා තියෙනවා අපිට කියලා තිබිච්ච විදිහටම exam term table එකේ term name එක second term සහ subject table එකේ subject name එක science වෙච්ච details එක ගන්න කියලා දිනවා. ඊට පස්සේ මේ උඩ මේ කොටසෙන් කරලා තියෙන්නේ මම අර කලින් කියපු විදිහට මේ join queries පාවිච්චි කරලා අපි database එකේ තියෙන student exam mark record කියන table එකත් subject කියන table එකත් exam term table එකත් class කියන table එකත් අපි join කරගෙන තියෙනවා. ඒ විදිහට join කරගත්ත tables ටිකෙන් තමයි අපි මේ subject name එක සහ term name එක අපිට දීලා තිබිච්ච value එකට equal වෙන අවස්ථාව බලාගෙන තියෙන්නේ. ඒ යටතේ මේ විදිහට details ටික select වුණාට පස්සේ ඒ කියන්නේ subject name එක science සහ term name එක second term විදිහට මෙතන තිබිච්ච details ටික ඔක්කොම select වෙලා ඒ අතරින් මෙන්න මෙතනදී මම කියලා තියෙන්නේ ඒ විදිහට ලබාගත්ත details වලින් අඩුම marks ප්‍රමාණයක් තියෙන මේ මෙතන මම කියලා තියෙන්නේ select minimum mark from students. ඉතින් ඒ කියන්නේ මෙතන මම කියලා තියෙනවා මේ විදිහට select වෙච්ච details වලින් check කරගන්න කියලා අඩුම mark එකක් තියෙන detail එක. ඒ විදිහට ඒ detail එක select වුණාට පස්සේ මම මෙතන කියලා තියෙන්නේ අන්න ඒ mark එකට අදාළ student ගේ index number එක select කරගන්න කියලා. මෙන්න මේ query එකෙන් පාවිච්චි කරලා තියෙන්නේ ඒකට. ඒ කියන්නේ මේ sub query එකෙන් තමයි මම අඩුම marks ප්‍රමාණය අඳුරගත්තට පස්සේ marks ප්‍රමාණය ලබාගත් ශිෂ්‍යයාගේ තොරතුරු ලබා ගන්න හදන්නේ. ඒ යටතේ මම මුලින්ම මෙතන මෙන්න මේ query එකෙන් index number එක අරගෙන තියෙනවා. ඊට පස්සේ මම මේ විදිහට ලබාගත්ත index number එක මෙන්න මෙතනදී check කරගෙන තියෙනවා. ඒ විදිහට index number එක equal අවස්ථාවේදී student කියන table එකෙන් index number එක first name එක last name gender contact number කියන details ටිකත් class table එකෙන් class name එකත් ලබාගෙන මෙතන view කරන්න කියලා. එhmenan අපි මේ query එක execute කරලා බලමු. මේ query එක execute කරපුවාම අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහේ result එකක් අපිට ලැබෙනවා. මේ වෙලාවේ අපිට පුළුවන් මේ ලැබිච්ච data එක නිවැරදිද කියන්නේ මේ විදිහ අපිට ලැබිලා තියෙන්නේ නිවැරදි data එකද කියලා හරියටම දැනගන්න අපිට දීලා තිබිච්ච details වලින්. ඉතින් මේ අපිට දීලා තිබිච්ච details වල science කියන subject එකට second term එකේදී ලබාගෙන තියෙන අඩුම ලකුණු ප්‍රමාණය තමයි මේ 45.52 කියන්නේ. ඒක ලබාගෙන තියෙන්නේ මේ index number එක STU003 වෙච්ච සචිත්‍ර කියන ශිෂ්‍යයාව. ඉතින් අපිට ඒ result එක මෙතනින් මේ විදිහට ලැබිලා තියෙනවා. අපි එහෙමනම් ඊළඟ question එකට යමු. ඊළඟ question එකේදී අපිට කියලා තිබුණේ arrange marks obtained by all the students for the science subject held on March 15, 2020 in ascending order. ඉතින් මෙතන අපිට කියලා තියෙන්නේ මෙන්න මේ දවස පැවැත්වෙච්ච විභාගයේදී science subject එකට වාඩි වෙච්ච සියලුම ශිෂ්‍යයන්ගේ marks ටික ascending order එකට පෙළගස්වන්න කියලා. ඉතින් ඊට අදාළ result එක ගන්න අපිට කරන්න තියෙන්නේ අපේ Heidi SQL software එකේ මෙන්න මේ විදිහට query එක add කරගන්න එක. මෙතන අපි කියලා තියෙනවා මුලින්ම මේ අපි select කරගන්න ඕනේ මේ result අතරින් marks ප්‍රමාණයන් විතරයි. ඒකින්ද මම මෙතන කියලා තියෙන්නේ select mark from student කියලා. ඒ වගේම මම මෙන්න මෙතනදී කියලා තියෙනවා අපිට ලැබෙන්න ඕනේ මේ result එකේ ascending order එකට කියන එක. ඊට පස්සේ අපිට කලින් question එකේදී කියලා තිබිච්ච විදිහට subject name එක science සහ term date එක අපිට දීලා තිබිච්ච 2023 වෙනි මාසේ 15 වෙනි දවස කියලා මම මෙතන දීලා තියෙනවා. ඉතින් මේ විදිහේ result එක ගන්න නම් අපි join queries පාවිච්චි කරන්න ඕනේ. ඒකත් මම මෙතනින් කරගෙන තියෙනවා. ඔයාලට පේන විදිහටම මේ මම මෙතනදී student exam mark record table එක subject table එක exam term class කියන tables හතරම
මේ ස්ටුඩන්ට් කියන ටේබල් එකත් එක්ක ජොයින් කරගෙන තියෙනවා. එන්නේ මේ විදිහට තමයි මම මේ රිසල්ට් එක ගන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මම මේ query එක එක්සිකියුට් කරලා බැලුවාම ඔයාලට පේනවා අපි දැන් අවශ්‍ය කරන විදිහට මේ සයන්ස් කියන සබ්ජෙක්ට් එකට මේ අදාළ දවසේ සහභාගී වෙච්ච ශිෂ්‍යයන් සියලුම දෙනාගේම මාක්ස් ටික මේ ඇසෙන්ඩින් ඕඩර් එකට අපිට මේ වෙලාවේ ලැබිලා තියෙනවා. අපි ඊළඟ ක්වෙස්චන් එකට යමු. ඊළඟ ක්වෙස්චන් එකේදී අපිට කියලා තියෙන්නේ find information of all students who obtained marks between 40 and 80 in the mathematics subject of the examination held on කියලා මේ date එක කියලා දීලා තියෙනවා. මෙතන කියලා තියෙන්නේ මේ කියන දවසේදී mathematics කියන subject එකට අදාළ විභාගයට මුහුණ දීලා ලකුණු 40ත් 80ත් අතර ලකුණු ලබාගත්ත ශිෂ්‍යයන්ගේ සියලුම තොරතුරු ටික ලබා ගන්න කියලා. ඉතින් ඒ කියන විදිහට මේ අපිට දීලා තියෙන කන්ඩිෂන් එක යටතේ සියලුම ශිෂ්‍යයන්ගේ තොරතුරු ලබා ගන්න මම පාවිච්චි කරන්නේ මෙන්න මේ විදිහේ query එකක්. අපි මෙතන කියලා තියෙන්නේ මෙතන මාක් කියන කොලම් එකේ 40ත් 80ත් අතර අගයක් තියෙන වැලියුස් ටික අරගන්න. ඒ විදිහට ගත්ත මාක්ස් ප්‍රමාණය මෙතනින් අපි සිලෙක්ට් කරගෙන තියෙනවා. ඒ කියන්නේ මෙතන මෙන්න මේ කොටසෙන් සිලෙක්ට් වෙන්නේ මාක්ස් වල වැලියු එක 40ත් 80ත් අතර තියෙන ටික විතරයි. ඊට පස්සේ මම මෙතනදී කියලා තියෙනවා ඒ විදිහට අපිට ලැබිච්ච වැලියුස් ටික ෆිල්ටර් කරගන්න කියලා සබ්ජෙක්ට් නේම් එක මැතමැටික්ස් සහ ටර්ම් ඩේට් එක මේ අපිට දීලා තියෙන ඩේට් එක තියෙන ඩේටා වලට විතරක්. එතකොට අපිට මේ query එකෙන් උඩට යනකොට ලැබෙන්නේ මේ කොටසෙන් ෆිල්ටර් වෙන හින්දා mathematics කියන subject එකට මේ අදාළ දවසේදී ලකුණු 40ත් 80ත් අතර ප්‍රමාණයක් ලබාගත්ත data ටික විතරයි. ඉතින් මේ කලින් ඔයාලට කියපු විදිහට මේකෙදිත් මම මේ අපේ database එකේ තියෙන tables ටික ඔක්කොම join කරගෙන තියෙනවා. මේ දක්වා මේ විදිහට data ටික ඔක්කොම collect වුණාට පස්සේ ඒ කියන්නේ මේ මම කිව්ව විදිහට mathematics කියන subject එක මේ දවසේදී සහභාගී වෙලා ලකුණු 40ත් 80ත් අතර ලබාගත් ශිෂ්‍යයන්ගේ data ටික select වෙලා ඉවර වෙලා මෙතනදී මම කියලා තියෙනවා ඒ data වලට අදාළ index number එක first name එක last name එක gender contact number කියන දේවල් student කියන table එකෙන් අරගෙන view කරන්න කියලාත් class name එක class කියන table එකෙන් student exam mark record කියන table එකෙන් mark එකත් subject කියන table එකෙන් subject name එකත් අරගෙන මෙතන view කරන්න කියලා. ඉතින් මේ query එකත් execute කරලා බැලුවාම අපිට ලැබෙනවා මෙන්න මේ විදිහේ result එකක්. මෙතනදී අපිට ලකුණු 40ත් 80ත් අතර ප්‍රමාණයක ලකුණු ලබාගත්ත ඒ කියන්නේ මේ mathematics කියන subject එකට මේ කියන දවසේදී ලකුණු 40ත් 80ත් අතර ලකුණු ලබාගත්ත ශිෂ්‍යයන්ගේ සියලුම තොරතුරු ඒගොල්ලෝගේ class එක වගේම ලකුණු 40ත් 80 ප්‍රමාණයක්ද ලබාගෙන තියෙන්නේ කියලා අපිට බලා ගන්න පුළුවන් විදිහට මේ එයාලගේ මාක්ස් උත් වෙන වෙනම අපිට ලැබිලා තියෙනවා. ඉතින් ඒ කියන්නේ අපි මේ question එකට සාර්ථකව පිළිතුරු සපයාගෙන තියෙනවා. ඊට පස්සේ අපිට මේ question set 24 යටතේ ලැබිලා තියෙන අවසාන question එකේදී කියලා තියෙන්නේ arrange the above results in descending order. ඒ කියන්නේ අපිට මෙතන කරන්න තියෙන්නේ අපි මෙන්න මේ විදිහට ලබාගත්ත results ටික descending order එකට පෙළගස්වා ගන්න එක. ඉතින් ඒකට නම් අපිට කරන්න තියෙන ඊටාම සුළු දෙයක්. ඉතින් අපි මේ දක්වා ලියාගෙන තියෙන මේ query එක හරියටම අපිට results ටික ලැබිච්ච හින්දා මෙතන අපි පොඩි change එකක් කරගන්න ඕනේ. මේ ලැබිලා තියෙන results ටික marks කියන column එකේ තියෙන value එක අනුව descending order එකට පෙළ ගැස්සෙන විදියට. ඒකට මම මෙතෙන්ට මේ විදියට add කරගන්නවා. ඒ කියන්නේ මම මෙතෙන්දි කියලා තියෙන්නේ මේ අපිට ලැබෙන මේ විදියට අපිට ලැබෙන results ටික order by කියන keyword එක දීලා කියලා තියෙනවා student exam mark record table එකේ mark කියන column එකේ තියෙන value එක අනුව descending order එකට පෙළගස්වන්න කියලා. අපි එහෙමනම් මේ query එක execute කරලා බලමු. මේ විදිහට අපි query එක execute කරපුවාම අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපිට මේ තිබිච්ච data ටික mark කියන column එකේ value එක අනුව descending order එකට පෙළගැස්විලා තියෙනවා කියලා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ question set 24 එකට අදාළව අපිට ලැබිලා තිබිච්ච question හතරටම මම සාර්ථකව පිළිතුරු සපයා ගත්තේ. ඒකෙදි ඔයාලා දකින්න ඇති අපි කොයි විදිහටද අපේ queries ලියද්දී මේ join queries ඒ කියන්නේ මේ inner join කියන keyword එක පාවිච්චි කරලා tables join කිරීම තුලින් හා මේ in කියන keyword එක පාවිච්චි කරලා sub queries ලියන. ඒ කියන්නේ මේ තව query එකක් අපේ main query එක ඇතුළේම ලිවීම තුලින් කොයි විදිහටද මේ අපිට අවශ්‍ය කරන result එක පහසුවෙන්ම ලබා ගත්තේ කියලා. ඉතින් මම අපේ question set 25 එකේදී ඊළඟට කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොයි විදිහටද අපිට මේ average කියන keyword එක කියන්නේ SQL average කියන keyword එක පාවිච්චි කරන්න පුළුවන් අපේ database එකේ තියෙන data එකක් view කරගන්න කියන එක.